Next.js series එකේ අද අපි කතා කරන්න යන්නේ layout.js කියන ෆයිල් එක ගැන. මේ layout.js මොකටද අපි මේක යූස් කරන්නේ? මේ ගැන අපි ඔක්කොම අද වීඩියෝ එක අපි කතා කරන්න යනවා. අපි එන කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. මම දැන් open කරලා තියෙන්නේ layout.js කියන ෆයිල් එක. ඒක තියෙන්නේ app folder එකේ ඇතුලේ. එතකොට app folder එක ඇතුලේ තියෙනවා page.js එකක්. ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක ඇති මම routing පාඩමේ මම මේ page.js එක ගැන ඔයගොල්ලන්ට කිව්වා. අපි හදන හැම folder එකකටම අනිවාර්යයෙන්ම page.js කියලා ෆයිල් එකක් තියෙන්න ඕනේ. එතකොට ඒ වගේම මේ layout.js කියන ෆයිල් එක ගැන තමයි දැන් මම මේ කතා කරන්න යන්නේ. හරි. එතකොට මේ page.js එකේ තියෙන data ටික තමයි අපි layout.js එකේ පෙන්වන්නේ. හරි. මම පෙන්වන්නම් ඕගොල්ලන්ට කොහොමද ඒ ටෙක්ස්ට් එක පෙන්වුවේ කියලා. මුලින්ම අපි බලමු layout.js එකේ මොනවද තියෙන්නේ කියලා. පළවෙනි ලයින් එකේ තියෙනවා අපේ Google font එක. ඒක import කරලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා global.css. මේක entire app folder එක ඇතුලේ තියෙන හැම folder එකකට මේ කියන්නේ දැන් මේ app folder එක ඇතුලේ අපි තව folders හැදුවොත් ඒ හැම හදන හැම folder එකකට මේ global.css එක apply වෙනවා. ඉතින් මම මේ import කියන එක හැමතැනම apply කරන්න ඕනේ නැහැ. හැමතැනම add කරන්න ඕනෙත් නැහැ. මොකද මේක by default මේක add වෙනවා. හරිද? ඒතකොට ඒක අපි ඒක වෙනම කියන්න ඕනේ නැහැ. right. ඊට පස්සේ මෙන්න මේ inter කියන්නේ අපේ මේ Google font එක. අපි font පාඩමේ මේ ගැන හොඳටම සවිස්තරාත්මකව කියලා දීලා තිනවා. ඊට පස්සේ මේ metadata කියන්නේ මොකද්ද? අපේ browser title එක. දැන් මේ තියෙනවා browser title එක මෙතන create next tab කියලා. මේක පෙන්වන්නේ මෙතන. ඊට පස්සේ description එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන view source ගියාම මෙතන අපි බැලුවොත් මෙන්න මේ generated by create next tab කියන එක මම මෙතන search කරන්නම්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ data එක කොහාටද යන්නේ කියලා. ඒ කියන්නේ meta name description. මෙන්න මේක meta tag එකක් ඇතුළට තමයි මේ ටික එන්නේ. ඒ කියන්නේ අපේ meta details තමයි මෙතනට අපි input කරන්නේ. හරි. ඊට පස්සේ තියෙනවා මෙන්න මේතන කතාව. මෙන්න මේක තමයි root element එක. root layout. මේක තමයි අපේ ප්‍රධානම layout JS එක කියලා කියන තමයි මේ කියන්නේ root layout කියන්නේ ඒක. එතකොට ඒකට පාස් කරනවා children කියලා එක්කෙනෙක්. එතකොට මේ children වලට තමයි අයිති වෙන්නේ මගේ මේ page.js එකේ තියෙන data ටික. ඒ කියන්නේ මේ h1 එකේ ඇතුලේ. ඒ කියන්නේ අපි මෙතන තව paragraph එකක් එහෙම දැම්මොත් lorem ipsum කියලා ඒකත් එතනට අයිති වෙනවා. මම මේක save කරාම මොකලට බලා ගන්න පුළුවන් ඒක. එතකොට ඒ data ටිකත් ඔක්කොම children වලට අයිති වෙනවා. එතකොට ඒක තියෙන්නේ කොහෙද? මෙන්න මෙතන. මෙන්න මේ layout.js එකේ children තමයි එන්නේ. එතකොට ඒකේ තියෙනවා HTML tag එක, body tag එක, ඒක ඇතුලේ තමයි මෙන්න මේ children කියලා ඉන්නේ. මෙන්න මේ ආකාරයට. හරිද? දැන් අපිට ඒක පැහැදිලි. දැන් ඊළඟට අපි folders කීපයක් හදමු මෙන්න මේ app කියන folder එක ඇතුලේ. අපි හදමු about කියලා folder එකක්. ඒක ඇතුළට දාමු page.js එකක්. JS6. ඊට පස්සේ අපි තව ෆෝල්ඩර් එකක් හදමු profile කියලා. ඊට පස්සේ ඒක ඇතුළට තවත් ෆෝල්ඩර් එකක් හදන්න මේ nested routing එකක් users කියලා. අපි මුලින්ම users එකට අපි දාමු page.js එකක්. ඊට පස්සේ right click කරන්න profile එක උඩ ඒකට මම දාන්න page.js. මොකද ෆෝල්ඩර් අපි දෙකටම අපි දානවා. මුලින්ම අපි මේ ෆෝල්ඩර් එක ඇතුළට profile එක ඇතුළට ඒක තමයි මේ තියෙන්නේ මේ page.js එක. ඊට පස්සේ users කියන folder එක ඇතුළට මම මේව දාන්න. හරි. දැන් අපි RFCE දාලා අපි මේ data ටිකක් දාමු. RFCE මේ තියෙන about එකනේ. එතකොට මම මෙතන දාන්න about page කියලා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ JS එක තියෙන කොහද? profile එක ඇතුලේ. එතකොට RFCE කියලා මම මෙතනට දාන්නම් profile page කියලා. හරිද? ඊට පස්සේ මම users කියන folder එක ඇතුළටත් දාන්නම් RFCE. ඒකට දාන්නම් users page කියලා. හරි. දැන් මොකද්ද මම කරන්න යන්නේ? මම මේ ටික ඔක්කොම close කරගන්නම් open කරලා තියෙන ටික. හරි. දැන් මොකද්ද මම කරන්න යන්නේ? දැන් මෙහෙමයි. අපේ මේ home page එක තියෙනවානේ. මේ ඇවිල්ලා මම මොකද්ද open කරලා තියෙන්නේ? මම මේක පොඩ්ඩක් expand කරගන්නම්. localhost 3000 මේ අපේ home page එක. අපි සාමාන්‍ය website එකක් හදනවා නම් ඒකේ උඩම navigation එක තියෙනවා. header navigation එක. ඊට පස්සේ footer එක තියෙනවා. ඕමනේ. අපි එහෙනම් ඒක දාමු. හරිද? කොහොමද දාන්නේ? මම මුලින්ම app folder එක ඇතුලේ ඉන්න layout.js එකට යන්න. මම මේ තමයි open කරලා තියෙන්නේ. body tag එක ඇතුලේ. මම මෙතන දාන්නම් div tag එකක්. හරිද? div tag එක. මෙන්න මේව දානවා.
මේ div tag එක ඇතුලේ මම දාන්නම් අපි දාමු h1 එකක් දාන්නම්කෝ. දැනට මම ලියන්නම් මේකේ global header කියලා. global header කියලා දැම්මා. ඊට පස්සේ මම තව div එකක් මම මේ children වලට පස්සේ දානවා global footer කියලා. දැන් මෙහෙම දාන්න පුළුවන්. දැන් මේ children කියන්නේ කවුද? page.js එකේ තියෙන data ටිකනේ. ඒ ටික ඒකේ children වලට අයිති වෙනවා. නමුත් මම මේ දාන එක අපි බලමු කොහාටද වෙන්නේ කියලා. මම දෙක save කරනවා. save කරපුවම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ද global header කියලා තියෙනවා global footer කියලා තියෙනවා. දැන් ඕගොල්ලන්ට මතකද මම about කියලා page එකක් හැදුවා. මම එහෙනම් මෙන්න මේ URL එකේ දාන්නම් about කියලා. about කියලා දාපු ගාම ඔයගොල්ලෝ දැක්කද global header කියන එක ඉතන්ටත් ඇඩ් වෙලා තියෙනවා. දැන් මම ආපහු මේ layout.js එකට යන්න. මම මේක මකන්න. මේ කතාව මකන්න. මේ කතාව මැකුවාම ආපහු කවුද ඉන්නේ? about page එක විතරයි. දැන් මම මේක දැම්මොත් මේක මම මේ කොහටද දාන්නේ? layout page එකේ. යා කොහෙද ඉන්නේ? app folder එක ඇතුලේ. එතකොට නිකම්ම global header කියන එක එනවා. හරි ඊට පස්සේ තවත් එකක් තියෙනවානේ profile කියලා. profile products නෙමේ profile profile අන්න ඒක දාපු ගාම profile page එක එනවා. එතකොට profile එක ඇතුලේ ඉන්න users ලා ඒකටත් global header global footer එනවා. හරි දැන් මේ කියන්න හදන්නේ මොකද්ද? අපි හදපු Next.js app එකේ හැම page එකටම අපේ navigation එකක් තියෙනවා, footer navigation එකකුත් තියෙනවා. ඒතකොට ඒකනේ අපිට වෙන්න ඕනේ අපි සාමාන්‍ය site එක navigation එක copy paste කර හැම page එකටම දාන්න ඕනේ නැහැ. අපි එක තැනක දානවා. එක තැනක තමයි ඒක maintain කරන්නේ. කොහෙද ඒක තැන කියන්නේ? මෙන්න මේ layout.js එක. හරිද? ඒකට දාලා තියෙන්නේ. හරි මම මුලින්ම මේකට පොඩි ක්ලාස් එකක් ලියන්නම්. මොකද මේක එච්චර ලස්සන නැති නිසා. මම මේකට දාන්නම් class name කියලා row කියලා. තාම CSS මොකුත් ලියලා නැහැ. හරිද? ඊට පස්සේ මෙන්න මේ footer එකටත් මම දාන්නම් class name row කියලා. දැන් මොකද්ද මේ class name කියන්නේ? අපි සාමාන්‍යයෙන් HTML CSS කරනකොට අපි ලියන්නේ class කියලානේ. නමුත් මේ Next.js වල ඒ වගේම React වලත් අපි දාන්නේ class name කියලා. හරිද? ඒක හොඳට මතක තියාගන්න. ඊට පස්සේ මම open කරන්නම් මෙන්න මේ globals එක. global එක කොහාටද අයිති වෙන්නේ? හැම අපි හදන හැම page එකටම හැම folder එකටම අපි entire app එකටම මේ CSS add වෙනවා. හරි. මම මුලින්ම අපි හදපු row එකේ CSS එක මෙතනට දාන්නම්. මම row එකට මෙන්න මේක දානවා. padding එකයි border එකයි background color එක. ඔච්චර දාලා තියෙන්නේ. මම මේක save කරනවා. save කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න style එකක් apply වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ මම ආපහු යන්නම් layout.js එකට. මේකෙදි මම දැන් මේ ටිකේ තියෙන wrapper එකක් නැහැනේ. මම wrapper එකකින් මේ ඔක්කොම wrap කරන්නම්. මම div එකක් දානවා මෙන්න මේ තියෙන ඔක්කොම ටික මේ div එක ඇතුළට දානවා. මම මෙතනටත් class name එකට දානවා wrapper කියලා. හරි. දැන් මම මේක පොඩ්ඩක් indent කරන්නම්. හරි මේ wrapper එකට මම මුකුත් ලියලා නැහැ. මම ආපහු යන්නම් global CSS එකට. ඒ wrapper එකට මම දානවා flex display flex direction එක column space between min height එක දීලා තියෙනවා. මම මේ flex box පාඩමක් වෙනම කරලා තියෙනවා playlist එක මම description එකේ දාලා තියෙනවා. හරි. මම මේක save කරනවා. save කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් global header එක උඩට ඇවිල්ලා තියෙනවා. footer එක මෙහෙම තියෙනවා. දැන් මම මේ ටික මැකුවාම අපේ home page එක මේ ආකාරයට තියෙනවා. හරි. දැන් මේක පොඩ්ඩක් ඇත්තට ලස්සන නෑ. මම home page එකට ආපහු යන්නම්. page.js එකට. මම මේකට දාන්නම් ආපහු div එකක් දාලා මෙන්න මේ දෙන්න ඒක ඇතුළට දාන්න. මොකද flex කරපුවාම අපි මෙයා එක div එකක් ඇතුළට දැම්ම නම් මේ දෙන්න ලස්සනට එක තැනට set වෙනවා. හරි. දැන් මේක හරි. දැන් මම ගියොත් about කියන page එකට about page කියලා මෙහෙම ඉන්නවා. ඊට පස්සේ මම profile කියලා දැම්මහම profile page කියලාත් මෙතන ඉන්නවා. හරි. එතකොට global header එකයි global footer එකයි හැම එකටම set වෙනවා. right. දැන් අද අපි කතා කරේ මොකක් ගැනද? layout.js එක ගැන. right. ඊළඟට දැන් මම පොඩි trick එකක් කරන්නයි යන්නේ. මොකක්ද ඒ trick එක? දැන් බලන්න අපේ මේ profile කියලා folder එකක් තියෙනවනේ. ඒක ඇතුලේ මම folder එකක් හදලා තියෙනවා users කියලා. දැන් ඇත්තටම අපි එහෙම හිතමුකෝ. අපි app එකක් හදද්දි app එක එන්න grow වෙනකොට folders ගොඩාක් add වෙන්න පුළුවන්නේ. දැන් අපේ home page එකටයි global home page එකටයි about කියන page එකටයි පේන්නේ එකම විදිහට. දැන් මම about ගියාමත් global header එකයි global footer එකයි තියෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මම මෙන්න මේක විතරක් දාපු ගාම home page එකේ තියෙන්නේත් මෙච්චරයි. ඒක ප්‍රශ්නෙකුත් නැහැ. දැන් මට ඕන කරනවා පොඩි වැඩක්. මොකක්ද දන්නවද? profile page එකට ගියාම එයාට විතරක්
හෙඩර් එකකුයි ෆොටෝ එකකුයි ඒ කියන්නේ එයාට විතරක් තව කන්ටෙන්ට් එකක් උඩින් යටින් එන්න ඕනේ. ඒ වගේම ඒ data ටිකම මෙන්න මේ users කියලා ගහපුවාම දෙන්නත් ඕනේ. හැබැයි මේ global header global footerත් එනවා. මොකද අපි entire app එකේම header එකයි footer එකයි common නේ. හැබැයි මේ දාන දැන් මම මේ profile එක ඇතුළට දාන header එකයි footer එකයි මගේ home page එකට එන්න බෑ. මේකට එන්න බෑ. ඒක එන්න ඕනේ profile එක ඇතුලේ ඉන්න හැම fold එකටම විතරයි. එහෙනම් මම මොකක්ද ඒකට කරන්නේ? මම ඒ වගේ ස්පෙෂල් අවස්ථාවකට මම කරනවා ප්‍රොෆයිල් පේජ් එක right click කරලා මෙන්න මේ ප්‍රොෆයිල් කියන ෆෝල්ඩර් එක right click කරලා new file ඔබන්න. ඒකට දාන්න layout.js. මොකද ඒකට තව layout එකක් එන්න ඕනේ. හරි. දැන් මොකද්ද මම මේකට දාන්නේ? අපි ඉස්සලා layout.js එකක් හදලා තියෙනවානේ. ඒකම මම copy කරලා දාන්නයි යන්නේ. තව එක දෙයක් මම ඔයගලන්ට කියන්න. මම මේ copy කරේ මොකද්ද? root layout. root කියන්නේ මොකද්ද? අපේ පටන් ගන්න අපේ මේ app එක app fold එක අපේ Next.js app එක පටන් ගන්න root layout එක තමයි මේ. හරි. මම මේක දැන් copy කරගත්තානේ. දැන් ඊළඟට මම paste කරන්න යන්නේ කොහාටද? මෙන්න මේ profile එකේ තියෙන layout.js එකට. මම මේකට මේක දානවා. හරි. මම මේක පොඩ්ඩක් close කරගන්න. මේකට මම root කියන්නේ නැහැ. root layout තියෙන්නේ එකයි. මෙයා කවුද? profile එකේ ඉන්න layout එක. ඒතර මම මෙතන profile කියලා ලියා ගන්නවා. හරිද? ඊට පස්සේ HTML උයි body කියන එක කෙනයි ආයෙ ලියන්න ඕනේ නැහැ. මොකද HTML body කියන එක root layout එකේ ඉන්නවනේ. හරි. එහෙනම් මට කරන්න තියෙන්නේ මේ ටිකම කන්න තියෙන්නේ. මේ ටික ඔහොම මැකුවා මම මෙතනට දාන්නම් div එකක්. හරිද? මේ div එකේ මම දාන්නම් අර header එකයි footer එකයි මම මේ ආකාරයට දාන්නම්කෝ. අන්න ඒ විදිහට දාන්න. හරි. මුලින්ම මම දාන්නම් div කියලා මෙහෙම මෙතන්ට මම දාන්නම් පොඩි h3 කියලා එකක් දාන්නම්කෝ h3 එක. හරි. මේකට දාන්නම් profile header කියලා. profile header. ඊට පස්සේ මේක වැඩි. හරි. ඊට පස්සේ කවුද ඉන්නෝනේ? children. children මෙතනට එන්න ඕනේ. මතකයිනේ අර ඉස්සලා layout.js එකේත් අපි මේ children ව දැම්මා මෙතන. ඒ ඇයි? page.js එකේ ඉන්නවා කවුද ඉන්නේ? මෙන්න මෙතන මේ ඉන්න page.js එකේ. එයා ඉන්නේ කොහෙද? profile එක ඇතුලේ. එතන තියෙන මේ profile page කියන එකත් අපිට එතනට display කරගන්න ඕනේ. ඒ වගේම මේ users ලගේ තියෙන එකත් එන්න ඕනේ. ඒක තමයි අපි මෙතන children කියලා දැම්මේ. හරිද? ඊට පස්සේ මම enter key එකක් දාලා ඊළඟට එන්න ඕන එක්කෙනාව කියලා මම දානවා. කවුද? profile footer. profile footer. දැන් මම මේක save කරනවා. save කරපු ගාම දැන් බලා ගන්න පුළුවන් අපිට මේ home page එකේ මොනවද? නැහැ. මම යනවා profile කියන page එකට. profile. දාපු ගාම ඔයගලන්ට පේනවද profile header එකයි profile footer එකයි එහෙම්මම ඉන්නවා. මම මෙයාට දාන්නම් අර class name එක row කියලා. ඊට පස්සේ මෙයාටත් දාන්නම් class name එක row කියලා. හරි. දැන් ඕගලන්ට පේනවද profile header එකයි profile footer එකයි කියලා ලස්සනට තියෙනවා. හරිද? දැන් මම ගියොත් users ලගේ page එකට එතරත් ඉන්නවා profile header එකයි profile footer එකයි. දැන් අද users page එකට මම මේ ඉන්නේ. profile page එකට ගියාම profile page කියලා පෙන්නනවා. users ලගේ page එකට ගියාම users page කියලා තියෙනවා. හැබැයි මම home page එකට ගියාම ඒක නැහැ. ඒ වගේම about page එකට ගියාම ඒකත් නැහැ. දැක්කද? ඇයි about page එකේ නැත්තේ? මේ layout.js එක ඉන්නේ profile fold එක ඇතුලේ. නැතුව මේ about කියන page එක ඇතුලේ නෙමෙයි. හරිද? ඔන්න ඕක තමයි මතක තියාගන්න ඕනේ. දැක්කද? අපි මේ විදිහට තමයි අපි Next.js වල layout අපි හරියට හදාගන්නේ configure කරගන්නේ. එකම දේ මතක තියාගන්න ඕන දේ තමයි අපි අලුතෙන් layout එකක් හදනවා නම් අර අපි copy කරගන්නවා අර ලියපු root layout එකේ තියෙන ටික. ඊට පස්සේ root layout කියන එක විතරක් වෙනස් කරගන්නවා අපිට අවශ්‍ය නමයි. මම මෙතන profile layout කියලා දැම්මා. ඒ වගේම children උත් තියෙන්න ඕනේ. මොකද children ඉන්න ඕනේ page.js එකේ තියෙන data ටික තමයි මෙතනට inject කරගන්නේ. මෙතනට embed කරගන්නේ. ඒ නිසා තමයි children දාන්නේ ඒ අදාළ layout එකට. හරිද? ඒ නිසා තමයි එතනට දාන්නේ. දැන් අපි ගියොත් මේ layout එක තියෙන profile fold එක ඇතුලේ. එතකොට ඒ layout.js එකත් ඒ layout.js එක මෙන්න මේ users ඇතුලේටත් ඒක වළංගු වෙනවා. ඇයි එයා ඉන්නේ මෙන්න මෙයාගේ root එක කියන්නේ profile එක. ඒක ඇතුලේ තියෙන හැම fold එකටම මේක add වෙනවා. මම තව fold එකක් හදන්නම්කෝ settings කියලා. ඊට පස්සේ ඒක ඇතුළටත් මම දාන්නම් ෆයිල් එකක් page.js කියලා. ඒකටත් මම දාන්න rfce. හරිද? මෙතනට දාන්න settings page කියලා. දැන් බලන්න
මම මේ අලුතෙන් දාපු page එකකටත් අර ඔක්කොම ටික inherit වෙයි. මම දැන් බැලුවොත් profile ඇතුලේ settings. හරිද? දැන් මම යනවා profile/settings. කියලා ගහපු ගාම ඔයගලට බලා ගන්න පුළුවන් අර ඔක්කොම ටික එනවා. ඇයි ඒ? profile එක ඇතුලේ ඉන්නේ settings. එයාවත් මෙතනට පේනවා. දැක්කද? settings page කියලා මම අර ලියපු text එකත් පේනවා. ඒක තියෙන්නේ කොහෙද? මෙන්න මෙතන. div එක දාලා දිනවා settings කියලා. දැක්කද? ඔන්න ඔය විදිහට තමයි අපි layout.js කියන ෆයිල් එකත් එක්ක අපි වැඩ කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න මේ විදිහට තමයි අපි ඒවා configure කරන්නේ. එකම දේ මතක තියාගන්න ඕන layout.js එකේ මෙන්න මේ children දාන්න අමතක කරන්න එපා. මේක අනිවාර්යෙන් ඉන්න ඕන. ඒතර මේකේ මේ page.js එකේ තියෙන data ටික අපිට කෙලින්ම අපිට අවශ්‍ය page එකේ පෙන්නනවා. හොඳයි. ඉතින් මේ ටික තමයි මට ඕනේ අද වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද layout.js ෆයිල් එකත් එක්ක අපි වැඩ කරන්නේ Next.js app එකේ කියලා. අපිට entire app එකේ global header එකයි global foot එකයි. අපි global කියන්නේ entire app එකේ හැම fold එකකටම හැම page එකේම පේන්න ඕන නිසා ඒක globally හැම එකටම visible නිසා තමයි global header global footer කියලා අපි ඒකට අපි කතා කරන්නේ. ඒ විදිහට අපි කියන්නේ. right. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න අමතක කරන්න එපා. comment එකක් දාන්න. ඔයගලන්ට ඕනම දෙයක් අහන්න මම අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ comment වලට reply කරනවා. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි කියන්නේ.